Hello everyone, welcome to another episode of Plenty with Sulo. Our sponsors, our venue partner Co-work, our clothing partner GFlock, hair and makeup Estheva, and our camera partner Camera Hub. Be tuned to Daily Mirror Online and Lankadeepa Online. මට විශේෂ වූ දවසක් මම හිතනවා ඒක විශේෂ වන්නේ සුලෝචනා කියන පුද්ගලයාව හැදුවේ ඔහු. ඔහු වන්නේන් තමයි ඔහුගේ ජීවිත කතාව පටන් ගන්නෙ. අවුරුදු 10ක් යනකම් පාසල් නොගිහිල්ලා කොළඹ විශ්වවිද්‍යාලයට ඇවිල්ලා ඊට පස්සේ අද කතිකාචාර්යවරයෙක් වෙලා නීතිඥවරයෙක් වෙලා ඒ වගේම බ්ලැක් බෙල්ට් තියෙන පුද්ගලයෙක් වෙලා ඔහු දේශීය හා විදේශීය ආයතනවල රැකියාව කරලා ඒ වගේම රාජ්‍ය සේවෙත් රැකියාව කරලා අද ඔහු කියන ඔහු ඉන්නේ විශ්‍රාමසුවෙන් කියන්නත් බෑ ඔහු සැහැල්ලුවෙන් ඉන්නවා කියලා. ඔහු වෙන කවුරුත් නෙමෙයි මිස් අබේරත්න. ආයිබෝවන් කියලා ඉස්සර. ආයිබෝවන් දරු. හුඟ කාලෙකට අවුරුදු 16කට 17කට පස්සේ තමයි අපි දෙදෙනා අද හමු වෙන්නේ. ඔව්. වටෝ විස්තරي කියනකොට මේ පොඩි කතාන්දරයක් මතක් වුණා. ඒ කතාන්දරේ මිනිහෙක් මැරිලා තියෙනවා වලල්ලා තියෙන පසලොස්සක දවසේ. අහඹු සිදුවීමක් ඉඳ මේ මනුස්සය වලේ ඉපිදිලා තියෙනවා. ඉපිදිලා තියෙන ඉපිදිච්ච එකේ කායි නැහැනේ වල ඇතුලේ. මෙන්න බොහොම අමාරුයි වල හාරගෙන එළියට ඇවිදී මහන්සි ඉඳ කකුල් දෙක අර හාරපු වලට දාලා වාඩි වෙලා තියෙනවා මේ මිනි වලේ ගැටියේ. ඊට පස්සේ හදේලිය හොඳට තියෙන හන්දා මේ ඊට පස්සේ වටපිට බලනකොට එයා දැකලා තියෙනවා එයාගේ සමරු පළකේ. පස්සේ ඉතින් නිකන් ඉන්න මහන්සිය කියවලා තියෙනවා. කියුවාම මිනිහට බය හිතුනලු යකෝ මේක මගේ වල නෙවෙයිද කියලා. පස්සේ බලපුවම ඒ වලවලු. ඊට පස්සේ හිතුවලු මේක ලියාපු එක නම් අමු බුරුකාරයෙක් කියලා. නරු ඔයා මේ මං ගැන කර විස්තරය කළ මට මතක් වෙච්ච කතාන්දරේ. එතකොට මේක තමයි මට මතක් වුණේ. මිනිස්සු තමන් ගැන තක්සේරු කරන්නේ තමන්ගේ තියෙන සහතික අරවා මේවා. හැබැයි මට ලෝකේ තියෙන ගැඹුරු මිනිහ මගේ තාත්තා පුද්ගලයේ පුත් මේ පිරිමියෙක් විදිහට අපි තාත්තා අකුරු දන්නේ නැහැ. හැබැයි ගැඹුරු අති දැවැන්තයි. ශාස්ත්‍රතාවය කියන එකට මන් දෙන නිර්වචනේ මේ අකුරු දන්න එක නෙවෙයි ජීවිතය දන්න එක. ඉතින් මම එක තරල උදාහරණයක් එකට කියන්නම් මේ සතුට ගැන කතා කරනවා. මම ඉස්සෙල්ලම රාජසේවිත යනකොට මං තාත්තයි කකුල් දෙක අල්ලල වැන්දා. වැඳලා මේ නැගිට්ටාම අපි තාත්තා කිව්වා අනේ පුතේ මං අකුරු සාත්‍රේ දන්න මනුස්සෙක් නෙමෙයි. ඒ හන්ද මට ඔය ආණ්ඩුවේ රස්සා පිළිබඳව තේරෙන්නේ නැහැ. හැබැයි මා පුතාට එකක් කියන්න තියෙනවා කිව්වා. මං බලන්න හිටියා කතා නොකර. එතකොට කිව්වා මා පුතාට රුපියල් 100ක් දෙනවා නම් මං පුතා රුපියල් 200ක වැඩ කරපන් කිව්වා. ඔච්චරයි මට රාජසේවය කිව්වේ. මම මුළු රාජ්‍ය සේවා ඉතිහාසයේ තුලම අතීතයේ තුලම එහෙම පාඩමක් හම්බුන්නේ නැහැ. ඉතින් මට හිතෙනවා අකුරු ඉගෙන ගත්ත නැති පියෙක්ගෙන් ලැබුණ දැනුම. ඒක නැද්ද බලන්න හැමදේම මොනවාද මම පුතාට රුපියල් 100ක් දෙනවා නම් 200ක වැඩ කරපන් සතුට නැද්ද? මම අදත් හරි සතුටේ. අදත් මම ඒක හැමම කරනවා. මොකද මේ මෙතෙන්ද මේ රටේ 16 ලක්ෂයක් ඉන්න රාජසේවකව පත් වුණොත් මම හිතන්නේ 6 ලක්ෂයක් ඇති සියලු දේ කරන්න. එතකොට සතුටේ ඉන්නවා. තමයි මගේ පියා ඒ කියපුවා. මං කියන්නේ මේ මිනිස්සු සතුටින් ඉන්නේ කොහොමද කියලා. මගෙන් අහුව පෞල් ජීවිතය පිළිබඳව මගේ ආදර්ශය මගේ මව සහ පියා. එතකොට මං දැක්ක දරුවෝ අපි 11 දෙනෙක් පවුලේ දරුවෝ විතරක් මට 10ක් ඉන්නවා සහෝදර සහෝදරියෝ. එතකොට මේ 11 දෙනාගේ මේ ඇහුවොත් එහෙම අපි 11 දෙනාම දැකලා නැහැ. මගේ තාත්තා මගේ අම්මට රවණ වෙලාවා. හඬවන්න මේක නෙමෙයි ජීවිතය කියලා. රණ්ඩු වෙන්න ඇති. හැබැයි ඉතින් මම වන්නේ නෙපුදුනේ. එවෙල්ලෙන් ඕල්ට ගිහින් එනකොට ඒවා ඉවරයි. මම දැක්ක මේ පෞල් ජීවිතේ සුන්දරම
මේ දී තිබුණේ අපේ අම්මයි තාත්තයිලා උදේ නැගිටින්නේ එකට තේ කහට බොන්නේ ඌ කුස්සියක් තියෙන පොඩි කුස්සියක් ඔකේ ඉඳගෙන තාත්තා අතට සීනි අරගෙන අම්මත් එහෙමයි ඉතින් දෙන්න කතා කර කර බොනවා තාත්තා කල් තියා හේනට යනවා අම්මා උදේට උයලා ඒව ටිකක් අරන් යනවා ටිකක් වැඩ කරලා දා 11:00 විතර ආපහු එනවා එදි දෙන්න නාන්නේ එකට නාලා ආයෙම එදි දෙන්න මේකට උයනවා උයලා ඉවරලා කනවා කාලා අපි තාත්තා දවල්ට චුට්ටි වෙලාවක් නිදා ගන්න කියලා ඉංග්‍රීසියෙන් කියන්න ඉතින් ඒ කරලා ආයෙම දෙන්න යනවා අපි මොනවද බලන්න අපි සතුද යනවා වැඩට කියලා නෝන මහත්තයාගේ දර මහත්තයාගේ දර ඉතින් එන්නේ සිකුරාදා සිකුරාදා දවසම රණ්ඩු වෙනවා රණ්ඩුලා ඉවර වෙලා සෙනසුරාදා වොඩිංගක් හරියාගෙන එනවා ආයෙත් ඉරිද යනවා ඒකද ජීවිතේ නෑ ඊට වඩා ගැඹුරින් අපි ජීවිතේ දිහා බලන්න ඕන අපිට පුංචි කාලයයි තියෙන්නේ ඒ කාලේ කොහොමද අපි වැඩියෙන්ම සතුටෙන් ඉන්නේ ඒක සතුට ගැන මං හිතන්නේ අද මට දරුවෝ එයා කිව්වේ සතුට ගැන සතුට ගැන කියනකොට රුසියාවේ පුංචි කතන්දරයක් තියෙනවා සාර රජුරුන්ට කුෂ්ඨ රෝගයක් හැදෙනවා මේ කුෂ්ඨ රෝගේ හැදුනම මේකට බෙහෙත් කරලා නැහැ කවුරුවත් නැහැ බැරි වෙනවා සාර රජුරෝ එයාගේ කණ්ඩායමට කියනවා ඔයාලා යන්න තෝල්ස්තෝයි හම්බෙන්න එයා දන්නවා මේකට බෙහෙත් කියලා තෝල්ස්තෝයි සාර දෙන්න ඉච්චක හොඳ නැහැ ඊට පස්සේ මිනිස්සු යනවා ගිහින් සෝල්සෝ ළඟට ගිහින් කියනවා මෙන්න මෙහෙම රජුරවන්ට අසනීපයක් තියෙන මොකද්ද කරන්නේ ආ ඌකට සරල ප්‍රතිකාරයක් තියෙනවා ඔයා ගිහින් මේ මොස්කව් නගරේ ඉන්න සතුටින්ම ඉන්න මිනිස්සයාගේ කබාය අරගෙන දවස් පහක් රජුරවන්ට ඇඳගෙන ඉන්න කියන්නේ ඌට කුෂ්ඨ රෝගය හොඳ වෙනවා කියනවා මිනිස්සු හොයනවා හොයනවා සතුටින් ඉන්න මිනිස්සු ඔය මහා ලොකු සල්ලිකාරයෝ මහා ලොකු නිලතල තියෙන දීපල තියෙන මිනිස්සු ළඟට ගිහින් ඒ අර ප්‍රමිතියේ ඒකට අහන්න ඕන ප්‍රශ්න අහගොම සතුටින් නැහැ ඉතින් දැන් මේක අත්හැරලා දාන මට උන්ට කවුරුන් මොස්කව් නගරේ සතුටින් නැහැ ඊට පස්සේ යනකොට දවසක් අර කියපු ප්‍රමිතියේ මිනිහෙක් ඉන්නවා පේමන්ට් එකේ ගිහින් අහපුවාම අර 100 හරියටම 100%ක මිනිහා සතුටේ ඊට පස්සේ හරි සතුටයි අර රජුරුවන්ගේ එයා කියනවා අනේ වාගේ කබාය දෙන්න කියලා එයා හිනා වෙලා කියනවා මට කවදාකවත් මහත්තයා කබායක් තිබිලා නැහැ කියනවා මේ සතුට ගැන එයා කියනවා මට ජීවිතේ කවදාකවත් කබායක් හිමිලා තිබුණ නැහැ කියලා මං කියන්නේ මේ සතුට පිළිබඳව මොනවද කියන්නේ කියලා මිනිස්සු එළියේ තියෙන ආටෝප සමය සතුට කියලා දැනගෙන ඉන්නේ නමුත් සතුට තියෙන්නේ අතුලන්තේ කියන එක තමයි නිශ්චිතවම මම බෞද්ධෙක් බෞද්ධ දර්ශනේ තියෙනවා සතුට පිළිබඳ පුංචි විග්‍රහයක් පුංචි කෑල්ලක් එකේ තියෙනවා චිත්තේනි නීරති සුඛං සතුට යනු සිතමය කියලා දරුවාට සතුට ඕන නම් ඒ සතුට හොයන්න ඕනේ පිටපැත්තේ නෙවෙයි ඒක හොයා ගන්න ඕන තමන් ඇතුළෙමයි. ඒ හින්දා හැම වෙලාවෙම සතුට කියන එක අර්ථ විග්‍රහ කරලා තියෙන්නේ ඒක බැහැර තියෙන එකක් නෙවෙයි. ඒක ඇතුළේ තියෙන එකක්. අන්න ඒ හින්දා මම හිතන්නේ මේ වැඩසටහන බලන ආදරණීය ඥාතීන්ට සියලු දෙනාටම මම ඉල්ලා හිටිනවා ඔබ සතුට හොයන්න පටන් ගන්න තමන් ඇතුළේ. අපි හිතනවා සතුට තියෙන අර ගෑණි ළඟ අර මිනිහා ළඟ අර රස්සාව ළඟ අර වාහනේ ළඟ අර මන්දිරේ ළඟ නැහැ ඒක සියල්ල මිත්‍යාවක් සතුට තියෙන්නේ ඔබ ළඟ ඔබ සතුටේ ඉන්න නම් මොකද්ද ඔබ කරන්න ඕනේ බොහොම සරලව සතුට කියන එක මේ හැම මෙච්චර දැනුමක් මෙච්චර ධර්මයක් තිබෙන රටක අද ලෝකේ අපිව කියලා තිනවා අසතුටෙන් ඉන්න රට ලංකාව කියලා. නිශ්චිතවම. ඉතින් මේක මොකක්ද ඇයි මේ සතුටකින් අපි මෙච්චර අපි කියන අපි බෞද්ධ දර්ශනයත් එක්ක ඇදිච්ච මේක මනුස්ස වර්ගයක් ඉන්න රටක් කියලා. ඉතින් එහෙමනම් මේ ඇයි අපි අසතුටදායකම රටක වෙලා තියෙන්නේ? අපි රට වෙන්න මහා ලොකු ප්‍රමාණයක් බලපාන එකට ලැයිස්තු ගත කෙරුවොත් එහෙම මං හිතන්නේ දවස් ගාණක් කියන්න වෙයි මොනවද කියලා. මේක බොහොම සරලව ගත්තාම කාරණා හතක් ඇතුළත සතුට තියෙනවා. මිනිහෙකුගේ ජීවිතය කියන්නේ කාරණා හතක්. පළවෙනි එක තමයි සෞඛ්‍ය. දෙවෙනි එක තමයි පෞල් ජීවිතේ. තුන්වෙනි එක තමයි රැකියාව. හතරවෙනි එක තමයි අධ්‍යාපනය. පස්වෙනි එක ආර්ථිකය. හයවෙනි එක සමාජ ජීවිතේ. හත්වෙනි එක අධ්‍යාත්මික ජීවිතේ. මෙන්න මේ කාරණා හත තුල මිනිස්සු කොහොමද හැසිරෙන්නේ? සෞඛ්‍ය ගත්තාම මේක තමයි ඔබ ඉස්සෙල්ලාම සතුටු වෙන්න නම් ඔබ ඔබෙන් ඇසිය යුතු ප්‍රශ්නයක් තියෙනවා. ඒ ප්‍රශ්නේ තමයි ඇයි මම ජීවත් වෙන්නේ කියන ප්‍රශ්නේ.
මේ සතුට ලබා ගන්න කැමති කවුරු හරි ඉන්නවා නම් ඉස්සෙල්ලාම අහන්න ඕනේ තමන් තමන්ගේ ඇයි මම ජීවත් වෙන්නේ කියලා. මගේ තාත්තා නම හේරත් බණ්ඩ. මගේ අම්මා උක්කු අම්මා. ඉතින් අපේ අම්මෙන් ඇහුවා නම් මේ ඇයි උක්කු අම්මේ ඉන්නේ කියලා අපේ අම්මා හිනා වෙනවා. උක අහන්න දෙයක්ද? මං ඉන්නේ මගේ කුළු පැටවෙ ඉඳලා. නේන උත්තරේ. මගේ තාත්තගෙත් උත්තරේ ඕකමයි. ඒ හින්දානේ අද අපි මෙතන ඉන්නේ. එතකොට අම්මලා අකුරක්වත් දන්නේ නැති අම්මගෙන් ඇහුවා නම් මොකද්ද කියලා දෙන උත්තරේ. තාත්තා මොකද්ද කිව්වේ? අපි සතුටෙන් තියන්න ඕනේ හින්දා කිව්ව පුතේ අපිට දෙන්න මල් ළඟ උබලට දෙන්න කිසි දෙයක් නැහැ. ඒ හින්දා ඒකට විකල්පයක් කිව්වා. මොකද්ද? මා පුතාලා ඉගෙන ගනින්නලා. මේක දවස් දෙකෙන් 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 මතක් කරනවා. මේ සතුට අපිට දීපු හැටි. ඒ හින්දා හොඳටම ඒ එක පැත්තක්. අනිත් පැත්තෙන් අපිට මගේ තාත්තගේ ජීවිතේ පුරාම පෙන්නවා පුතේ මම වගේ වෙනින් කියලා. අකුරක්වත් දන්නේ නැති තාත්තා පෞල් ජීවිතේ සෞඛ්‍ය. මගේ තාත්තා වුරුදු 90 ගාණක් හිටියා. බොහොම නිරෝගී. මේ සෞඛ්‍ය සම්බන්ධයෙන් පෙනුණාන් සෞඛ්‍යයට බලපෑවි. මහ ලොකු දේවල් නෙමෙයි. එදිනෙදා ඔය හොයාගන්න කැලෑවේ කොළ වැවේ වෙලේ අපේ අම්මා ඇඳි චීත්තේ දන්නවද මම දන්නේ. චීත්තේ තියෙන ඔඩොක්කුව කියලා කෑල්ලක්. මේ ඔඩොක්කුව නිතරම ලොකුවට ටිකක් අම්මා හදාගන්නවා. අදාන විලට ගියොත් ගේන්නේ කෑමට වුණා දේවල්. ඉස්සර අපේ කාලේ ඔය මේ කෘමිනාශක අරුවම ගැහුවෙත් නැහැ. ඉතින් නියරේ තියෙන මං සරල උදාහරණයක් ගිරාපලා කියලා තියෙන එක තනකොළ වර්ගයක්. හැබැයි මේක මැල්ලුම් කනවා. එතකොට ගොටුකොළ මුකුණු වැන්න මෙන්න මේවා විලට ගියපුවම නිකන් ඉන්නේ නැහැ. පොළට යනවා වගේ තමයි විලට. වැවට ගියපුවම මොකද්ද? වැවට ගියපුවම ඕලු ඕලු දඬු එහෙම නැත්නම් කෙකටිය. දැන් මේවා කැලෑවට ගිහුවාම අහුවෙන ඕනෑම මේ ගහක කොළයක් දැල්ලක් එහෙම නැත්නම් පල්ලක් එහෙම නැත්නම් මෙන්න ගෙඩියක් මලක් මේවා තමයි ආහාර විදිහට ගත්තේ. මෙන්න මං කියන්න යන අපි පරිසරයට කොච්චර සහ සම්බන්ධ වෙලා හිටියද කියලා. දැන් අපේ අම්මා මේ කුස්සියට ගිහින් දර ලිපට දිරාපු ලී කෑල්ල දාන්න කලින් මොකද කරන්නේ? එතන ගහනවා දෙපාරක් විතර අර ලිප ළඟ ගහනවා. ඇයි ඒ? ඒ ගහන්නේ එකේ ඉන්න මේ සත්තු බිමට වැටෙන්න. අර ලිපට දැම්මොත් එහෙම අනේ මේ උන් පිච්චෙයි කියලා හිතනවා. බලන්න කොච්චර ගැඹුරුද කියලා. දැන් අදාපි නෑ. ඒ අපි අලින්ට කොහොමද කිව්වේ? ලන්දේ කකා කන්දේ යන බෝසත්තු අතපා මුදු පයපා මුදු බැඳගත්තු කියලා. අපි අලිව සඳහන් කරේ බෝසත්තු විත්තේ ලන්දේ කකා කන්දේ යන බෝසත්තු. අද මොකද්ද? අද සම්පූර්ණයෙන් අපි අලින් එක්කලා මේ අලි මිනිස් ගැටුම කියලා කිසි ගැටුමක් අලින්ගේ මිනිස්සුන්ගේ නෑ. අපි තාත්තල කාලේ කියන්නේ මොකද්ද? ඕ මම මේ වචන මං හිතන සමහර කට්ටිය දන්න ඇතිව ඇති. ඕ උඩුහුලගෙන් යන්න කියනවා. අලියා ඉන්නකොට යන්න ඕනේ අපි උඩුහුලගෙන් නෙමෙයි යටිහුලගෙන්. ඇයි? අලියාට මිනිස්සයාගේ ගඳ කියලා කියන්නේ. මිනිස්සයාගේ ගඳ වදින්න නැත්තම් අලියා අපිට ගහන්නේ නැහැ. මොකද්ද මේකේ තිබුණේ? මේ මිනිස්සු ඒ කාලේ අලින්ගේ අනන්‍යතාවය පිළිගත්තා. ඒ හින්දාම අලි මිනිස්සුගේ අනන්‍යතාවය පිළිගත්තා. දැන් වෙලා තියෙන්නේ අලින්ගේ අනන්‍යතාවය මිනිස්සු පිළිගන්නේ නැහැ. මිනිස්සුගේ අනන්‍යතාවය අලි පිළිගන්නේ නැහැ. අපි හැම එකම වෙනස්. දරුවෝ ඔයා සුලෝචනා කියන චරිතය වට අනන්‍යයි. ඒක මම පිළිගන්න ඕනේ. ඉස්ලාමීය ආගම ආදාන මිනිසෙක් එයාගේ අනන්‍යයි එයාගේ. එහෙම නැත්නම් හින්දු, එහෙම නැත්නම් ක්‍රිස්තු, මේ හැම එකම. හැබැයි මට පුදුමේ ක්‍රිස්තු ආගමේ කන්දු උඩ දේශනාව, එහෙම නැත්නම් උන්වහන්සේගේ ස්වාමි දරුවන් වහන්සේ උගන්වීම. අද මට හරි පුදුම හිතුණා සමහරව නිවුස් දකිනකොට ඒ ආගමේ ශාස්ත්‍රවරයන් වහන්සේලා පවා මේ වම් කම්බුලට පාර දීපුවම දකුණු කම්බුල හරවන්න කියලා උගන්වපු මේ ශ්‍රේෂ්ඨ මේ දාර්ශනිකයා අද කොහෙද තියෙන්නේ කියලා හිතෙනවා. වැඩිම යුද්ධ තියෙන්නේ බටහිර රටවල් වල. ඇයි? අපි ස්වභාව ධර්මයේ කළ බැඳිලා නැහැ. ස්වභාව ධර්මයට එකතු වෙන්න ඕන. මම චීප්සි ඇටල් කියලා 1854 මම ලෝකේ දැකපු අද එක හිතනවා. මයි සීක්‍රට් ලෑන් කියලා ඉංග්‍රීසියෙන් තියෙන්නේ. මගේ පූජනීය දේශේ කියන එක.
මං ආරාධනාවක් කරනවා මේක කියවන්න කියලා. ඔබ හැම දෙනම ඔබේ දරුවට මේක කියවන්න දෙන්න, ඔබ කියවන්න කියලා මේක ඇතුළ බලන්න කොච්චර ගැඹුරුද කියලා. එතකොට ඔබට තේරෙයි පරිසරේ කොච්චර වුවමනායිද කියලා. පරිසරේ කොච්චර ආරස්සා කරන්න. මට ගහ කාත්තක් කපන්න හිතෙන්නේ නැහැ. මං ගියපු හැම තැනකම ඔබ විශ්වාස කරයිද නැද්ද, මං ඉන්නේ දැනට ඉන්නේ කුරුණෑගල නගරයේ ආසන්නේම. මගේ වත්තේ පළතුරු ගස් විතරක් තියෙනවා 29ක්. පළතුරු වර්ග හැමදාම දැන් ජම්බු ගහක් යන තැනම තියෙන එකේ කවදාකවත් ජම්බු වරන්නේ නැහැ. වරනවා කියන්නේ ඉවර වෙන එක. වරන්නේ නැහැ, හැම වෙලාවෙම ජම්බු තියෙනවා. ඉතින් ගම් පාරේ යන දරුවෝ ඇවිදින් අනේ ඒ අත්තේ හරි මොනෝ හරි කියලා ජම්බු ගෙඩියක් කඩා ගන්නද, අනේ කඩා ගන්න කියලා කියව මම සතුටින් නෙවෙයිද. දැන් ඔබතුමා එදා ඉඳන්ම කිව්ව තමයි සතුට කියන දේ හොයාගන්න ඔබ ජීවත් වෙන්නේ ඇයි කියලා. මම අදටත් මගේ දේශනාවල කියන දෙයක්. මොකද මං කිව්වාගේ මාව හැදුවේ අර වැටිලා තියෙන තැනින් ගොඩ එන්න මට අත දුන්නේ ඔබතුමා. මම මෙහෙම දෙයක් අහනවා. ඔබ හැමතිස්සෙම අධ්‍යාපනය කිව්වා. නමුත් ඔබ කිව්වා අධ්‍යාපනය කියන්නේ මේ කොළ මේ සර්ටිෆිකේට් නෙමෙයි කියලා. ඔබ කොළඹට ආවේ ඉංග්‍රීසි වචනයක්වත් නොදැන නමවත් ලියන්න බැරි කෙනෙක්. ඔබට ඒ ගැන පොඩ්ඩක් කියනවා නද? ඇත්තටම මෙහෙමයි. දැන් අපි වන්නේ කරේනේ, මම උපන්නේ මහව තුඹුල්ලේගම කියලා ඈත ගම්මානෙක. මහව ටවුන් එකේ ඉඳලා කිලෝමීටර් 8ක් විතර යන්න ඕනේ. කුරුණෑගල ඉඳලා කිලෝමීටර් අනුරාධපුරේ උතුරු පැත්තට වෙන්න කිලෝමීටර් 45ක් 50ක් වගේ තියෙනවා. දැන් ඉතින් ඒ ගම්මාන ඉස්සර හරීම දැන් නොදියුණු කියන්නේ මේ අපි දියුණු නොදියුණු භාවයට දෙන අර්ථකථනය හරි වෙනස්නේ. නොදියුණු කියන්නේ පාර හොඳ නැත්තම්, ගෙවල් හොඳ නැත්තම්, ලයිට් නැත්තම් නොදියුණුයි කියනවා. මට දැන් හිතෙනවා ඒ හරි දියුණුයි කියලා. දෙවන් ඉන්නේ පරිසරේ ලයිට් තියෙනවා, යානවාහන තියෙනවා, හැබැයි මනුස්සකම් නැහැ. එතකොට මොකද වෙන්නේ? ඊට පස්සේ දැන් ඔය දැන් ඔබ අහපු ප්‍රශ්නේ, මම විශ්වවිද්‍යාලේ අපේ ගමේ පුංචි ඉස්කෝලයක් තිබුණේ. ඒ ඉස්කෝලේ මට කියන්න බැරි තරම් සැබෑ ගුරුවරු හිටියා. ගුරුවරු කියන්නේ කවුද කියලා හෙවත් මම පුංචි වාක්‍යයක් ඔය කියවනකොට දැක්කා. ගුරු භූමිකාවේ තියෙනවා පුංචි වාක්‍යයක්. ඒකේ තියෙනවා සැබෑ ගුරුවරයා යනු මා පසු කර යන්න, මා පසුපස එන්න. මේ ගුරුවරයෙකුගේ කාර්යභාරය මොකද්ද? මා පසු කර යන්න. හැබැයි මා පසුපස එන්න. මං එහෙම ගියපු මිනිස්සෙක්. මම ඒ ඇත්තටමයි ගුරුවරු පහු කරාන ගිහින් හුඟ. හැබැයි අදත් මම අදහනවා ඒ ගුරුවරු සැබෑ ගුරුවරු විදිහට. අද ගුරු වෘත්තිය මොකද්ද තියෙන්නේ? අද තියෙන්නේ මම පසුපස්සේ වරෙන්, හැබැයි මම පව් කරගෙන යන්න බෑ. ඕක තමයි අද ගුරුවරුන්ගේ මේක. එහිඳා මම හිතනවා මේවා හරි සරලයි. විශ්වවිද්‍යාලයට එනකම් මං දරුවෝ කොළඹ දැකලා තිබුණේ නැහැ. මං හරි නිහතමානීව කිය මං ස්ලිවර් දෙකක්වත් දාලා තිබුණේ නැහැ. මට කොළඹ ආවම මේ ඉගෙන ගන්න එක නෙමෙයි පාර පයින් එක තමයි හරිම ප්‍රශ්නේ. මේ ඇයි මට හුරු නෑනේ? මුකුත් දන්නේ නැහැ. මං තිබිරිගස්සේ නැගිටලා හිටියේ. ඔය පොලිස් පාර්ක් එක දිගේ එනවා තුඹුලේ හන්දියට. හන්දියට ඇවිදින් අපේ විශ්වවිද්‍යාල මං කොළඹ විශ්වවිද්‍යාලේ මේ පළවෙනි උපාධිය, දෙවෙනි උපාධිය, තුන්වෙනි උපාධිය, තුනම ඒකෙන් මං අරන් තියෙන්නේ. එතකොට මේ එනකොට ඉතින් මට හරි පුදුමයි ඉතින් මේ කියලා. හැබැයි ආයෙදි මම බැලුවා මේ ඉංග්‍රීසිය. ඔබ කීවා හරි, මං ඇත්තටම නම ලියන්න බෑ. නම ලිව්වේ අර ලොකු අකුරු කැපිටල් සිම්පල් කියලා කියන්නේ ওই දෙකේ එකට දාලා. මං දැක්ක හැබැයි සමහර මම මේ අගෞරවයක් විදිහට නේ, ගෞරවයක් විදිහට කියන්නේ ඔය රොනී ඩිමෙල් කියලා හිටියා අපේ මුදල් ලැබිටුවේ. එතුමාගේ දියණිය තාරා ඩිමෙල් කියලා හරි හොඳ දරුවෙක්. ඒ දවස්වල අපි සම වයසේනේ. ඉතින් ওই දරුවා මේ මම දවසක් එයා ඉස්සර පෙළේ හිටියා, මම පිටිපස්සේ හිටියා. මේ සිංහලෙන් කියන දේශනේ ඒ දරුවා සටහන් කරගත්තේ ඉංග්‍රීසි භාෂාවෙන්. මට මේක එදාම උගන්නව මොකෝ මට මතක නෑ. අරක දිහාමයි මම බලාගෙන ඉන්නේ. මට හිතුණා අපි මේක කොහොමද කරන්නේ කියලා. හැබැයි මට ඒකලම හිතුවා මටත් මෙහෙම වෙන්න ඕනේ කියලා. හැබැයි ඊට පස්සේ මට එහෙම කරන්න විදියකුත් නෑනේ. පස්සේ මම හරි දුප්පත් මේ කාලේ. දැනුත් මේ දුප්පත් දලයිලාම කියනවනේ සමහර මිනිස්සු කොතරම් දුප්පත්ද යත් ඔහුන්ට ඇත්තේ මුදල් පමණේ කියලා.
වලට සතුට සමහර මිනිසු කොතරම් දුප්පත්දයක් ඔහුන් සතුව ඇත්තේ මුදල්ම පමණයි. එතකොට මම කියන්නේ මේ සතුට ගැන කියන්නේ. ඉතින් ඒ මාපුවා මනේ මට මේ අර ශබ්දකෝෂය ඒක දන්නේ නැහැ. මොකද ඉන්ඩෙක්සෙදි කියන්න ඕන. එතකොට ශබ්දකෝෂයක් අරගෙන මම හිතුවා මේ ඉගෙන ගන්න ඕන කියලා. දැන් අර දැකලා මම හදාම වචන 25ක් ලියලා දරුවෝ මම සාක්කුවේ දාගෙන මම තිබිරිගස්සයා ඉඳලා තුම්බුල්ලට එනකල් මේක පාඩම් කරා. අපහු තිබිරිගස්සයා බෝඩිමට ගිහින් අනේ ඊට පස්සේ මට යන්න බැරුණා අතරයියා චාලට් අක්කා කියලා ඉදෙන්න හිටියේ. මගේම සහෝදරයෝ වගේ අතරයියා එහෙම අරේම හොඳයි. ඊට පස්සේ දැන් එයාට ඉංග්‍රීසියෙන් කතා පළවෙනි දවසේ මම ඒ බෝඩිමේ මගේ අයියා පොලිසිය වැඩ කරේ. එයා තමයි ඒක හොවලා දුන්නේ. ඊට පස්සේ පොලිසිය මේ කියන්නේ බෝඩිමේ මං හිටියේ ආතරයයි කාමරේ නැවතිලා හිටියේ පුංචි බෝඩිම. ඊට පස්සේ නැගිටලා උදේම ගුඩ් මෝර්නින් කියපුවා. මම බලාගෙන හිටියා මම මේකට ප්‍රතිචාර දක්වන්න දන්නේ නැහැ ඔව් එතනින්. ඊට පස්සේ මම මේක හිතාගත්ත ඕනේ කියලා හැම දවසම වචන 25ක් පාඩම් කරනවා ඩික්ෂනරි ලියලා. හැබැයි මම අර ඩික්ෂනරියේ පුංචි හරි ලකුණක් දාගන්නවා මං කියව ගන්න වචනෙට. එහෙම එහෙම මං ආපහු බෝඩිමට ගිහින් රෑ වෙනකොට හැම වචනයක්ම 25 සැරයක් ලියනවා. මම හිතනවා අද මම ඒකල ඉංග්‍රීසි ලියන්න හරි අමාරුයි කාටවත් කියලා. මොකද මේ සතුටු මම අද සතුටු වෙනෝනේ ඇයි? ඔව් ඒක ආසාවෙන් ඉගෙන ගන්න. ඔව් මම මිනිස්සු පස්සේ ගියනේ මං ගියේ ඊළඟ පස්සේ. ඔබට සතුටු වෙන්න ඕන නේ ඔබ යන්න ඕනේ මිනිස්සුන් පස්සේ නෙවෙයි ඊළඟ පස්සේ. මං දන්නවා දරුවෝ ඔයත් ඒ වාගේම මං දරුවෝ කීවට සමා වෙන්න ඕනේ එහෙම වැරදිනා. එදා ඉඳන් මට කතා කරේ. එහෙමනේ. එතකොට අපිට සතුටු වෙන්න ඕන මිනිස්සු හරි මේ මේකයි හුඟක් මිනිස්සු යන්නේ මිනිසුන් පස්සේ. මට අහවලා වෙන්න අහවලා එහෙම නෙවෙයි. ඔබ අනන්‍ය ඒකකයක් මේ ලෝකේ. ඒ අනන්‍යතාවයේ තුල තියෙන සුවිශේෂීතාවයන් අඳුන ගන්න ඕනේ. ඒ හින්දා ඔබට මම කියන්න ඔබ ඉලක්ක පස්සේ යන්න. ඒ ඉලක්ක වෙන්නේ එතෙන්ද? මම ඊට පස්සේ ඉංග්‍රීසි ඉගෙන ගන්න පටන් ගත්තා. ඉංග්‍රීසි ඉගෙන ගත්ත හැම දවසම. හැබැයි මම එතකොට ওই ඉංග්‍රීසි ඉගෙන ගන්න කලින් පුංචි මේ කතන්දරයි වගේ හා වගේ කතන්දරේනේ අපි දන්නේ. අපි දන්නේ ඔය සුරංගන කතා මොකවත් නැහැ. මගේ අකුරු දන්නේ නැති අම්මා උගන්නපු ඒ පුංචි කතන්දරනේ. හැබැයි ඒවේ තිබුණා ගැඹුරක්. මම විකමට හිතුවා මේ හාවෙකු පරද්දන්න ඉබ්බෙකුට පුළුවන් නම් මට අර තාරාඩි මෙල් පන්නලා යන ඉංග්‍රීසියක් හදාගත්ත හැකි කියලා මට නිකමට හිතුණා. එහි මම බැලුවා හාව කියන්නේ මහා දැවැන්ත ධාවකයෙක්නේ. හැබැයි ඉබ්බ කියන්නේ අතිශය හිමි යන කැලෑවි සතා. හැබැයි මේ තරඟේ මේ කතන්දරේ මෙච්චර මේ දැවැන්ත ධාවකයා පරදිනවා. මම බැලුවා මොකද්ද හේතුව කියලා. හේතුව තමයි දරුවෝ නිින්ද. මම බැලුවා මේ හාව පරදින්න බලපාපු මූලික හේතුව නිින්ද. මේ රට අර කියන එකට එක හේතුවක් නිින්ද. මේ රට නිදාගෙන ඉන්නේ. මම දැක්කා මේ අර මුහුණු පොතේ තියෙනවා එසෙල. මම කවුරුව විවේචනය කරන්නේ නැහැ. කාටවත් බයින්නෙත් නැහැ මං. හැබැයි යථාර්ථයේ සමහර වෙලාවකට කටුකයි. ඒකනේ තියෙන්නේ. මම පොතක් ලියලා තියෙනවා මේ කටුක යථාර්ථයේ සහ සොඳුරු මිත්‍යාව කියලා. පුළුවන් නම් හොල් කියවන්න. ඒකේ ඌ ලියලා තියෙන්නේ කටුක යථාර්ථය. යථාර්ථය හරි කටුකයි. හැබැයි මිත්‍යාව හරි සොඳුරුයි. ඉතින්දා මම කියාගෙන ගියේ දැන් ඔබ අහපු වාර පළවෙනි ප්‍රශ්නේ ඇහුවනේ කොහොමද මේ රට මෙච්චර මේ වස විස අරුවා මෙව්වා. මේකේ ප්‍රමිතිය ආයතනේ කියන ආයතනේ මං පුද්ගලික කාටවත්ම බයින්නේ නැහැ. ප්‍රමිතිය ආයතනයක් කියන්නේ ලෝකේ ඕනෑම රටක තියෙන්නේ ඒකේ නිශ්චිත වූ ශේත්‍රයන් තුළ තියෙන දේවල් වල භාවිතයට සුදුසු ප්‍රමිතිය පිළිබඳ සාධිකයක් දෙන. හැබැයි ප්‍රමිතිය ආයතනයේ කියනවා නම් බැරි වෙලාවත් මේ රටේ මේ හුගාක් ආයතන වල ඇපලොටොක්සින් කියන ඔය මේක තියෙන එක හෙව්වොත් එහෙම කොම්පැනි වෙනවා කියලා ඒක ඒ ආයතනයේ කළ යුතු නොකළ යුතු ප්‍රකාශයක්. ඒක ඔව් නැත්නම් කපල දාන්න මේ මං කියන්නේ කාටවත් මං අනේ බයින්නේ නැහැ. මං කැමතිත් නැහැ බයින්න. මොකද ඒක ඕනේ අපි තාත්තා හිටියා වාගේ හිටියන සමහරලාවට කියනවා. මම විශ්වවිද්‍යාලේ යනකොට අපි තාත්තා කිව්ව මොකද්ද පුතේ කොළඹ ගියාට කමන්නේ මය පුතා ගිනි වතුර නම් කටේ තියන්න එපා කිව්වා. මේ විශ්වවිද්‍යාලේ යනකොට තාත්තා කියන ඔබ මහාචාර්යවරයෙක් වෙනින් අරුව මෙව්වනේ. දැන් අපි තාත්තත් කොළඹ මම වාගේ දැකලා නැහැ. ඉතින් හැබැයි තිබුණා අර ඉස්සෙල්ලා දරුවා කීවේ පර්සෙප්ෂන්ස් කියලා.
ඒවාගේ අර තමගේ දැක්මත් තිබුණා. කොළඹ ඉන්නේ හුට්ටික කපටි මිනිස්සු. පාරක් ඇහුවොත් වැරදි පාරක් පෙන්නයි කියලා එහෙම හැඟීමක් මගේ තාත්තායි තිබුණේ. ඒකේ පුංචි පුංචි ඇත්තක් තැනුත් තිබුණා. ඉතින් එහෙම වෙනකොට දැන් ඒ දැන් ගිනි වතුර බලන්න මම කියන්නේ මේ ප්‍රමිතිය ගැන මම කියාගෙන මේ යන්නේ. තාත්තා මේ ඇල්කොහොල් එහෙම නැත්නම් අරක්කු එයා ලේබල් කරේ එහෙම නැත්නම් එයා හඳුන්වා දුන්නේ මේ මොකද ගිනි වතුර කියලා. මම විශ්වවිද්‍යාලයට ඇවිදින් බලනකොට මහාචාර්යවරු අරක්කු වලට කිව්වේ නැටුම් තෙල් කියලා. දැන් ඔබට තේරෙනවනේ මේ නිර්වචන දෙකේ තියෙන ගැඹුර. දැන් අකුරු දන්නේ නැති මිනිහෙක් අරක්කු කියනවා ගිනි වතුර කියලා. ගිනි වතුර කියන නිර්වචනයම තියෙනවනේ ඒක බොන්න බෑයි කියලා. ඔව්. හැබැයි නැටුම් තෙල් කියපුවම ඒක වෙනස්. උගතකයි නූගතකයි කියලා කියන්නේ මේ අපිට තියෙන ක්වාලිෆිකේෂන් වලින් නෙමෙයි ඒකේ තියෙන අර බැරෑරුම්කම තේරුම් කරලා දීලා කාවන්දන ජීවිතයට. මගේ තාත්තා මට දේශනා කරේ නැහැ. මගේ තාත්තා පෙන්නේ ආදර්ශ මේ පෞල් ජීවිතේ පුතේ මම වාගේ ඔබ කසාත බැඳපු කාලේක මම පුතත් මම අපි දෙන්නා වාගේ හිටපල්ලා. එහෙමනම් මොකද්ද එරනඬු එන්න බෑ. එතකොට ඒ මොකෝන්න මමත් එහෙමනේ මගේ සැබෑ ජීවිතය ගත්තම අවුරුදු 36ක් බැඳලා ජීවිතේ කිසි දවසක මම බිරිඳට පාරක් ගන්නවා හිතලාවත් නැහැ. ඔබ විශ්වාස කරුවත් නැතත් සත්‍යයක මම ජීවිතේ කවදාකවත් කෑම හොඳ නැහැ කියලා මගේ බිරිඳට වචනයක් කියලා නැහැ. කියන්නේ නැහැ නරක. ඇයි මම හිතනවා අනේ මේ දැන් හැම ගැහැණියක් බහුතරයක් කාන්තාවෝ උදී නැගිටිනවනේ. එතකොට මහත්තේ බුදිනේ තව මමත් එහෙමයි සමහර වෙලාවල් වල. එතකොට ඒ නැගිටලා ඇයි නැගිටින්නේ අනේ මහත්තයාටයි දරුවන්ටයි කණ්ඩු යන්න. එතකොට ඒ වෙහෙස වෙනකොට දැන් මගේ නෝන මහත්තයා නම් ආවංකෝම ගත්තාම මේ වෙලාවකට මට නැගිටහම කියනවා නේ පොල් ටිකක් ගාලා දෙන්න කියලා. මම පොල් ගාලා දෙනවා එමදාම වගේ. එතකොට මේ කියනවා ඔයා බුදියාගෙන ඔයා නිදිහින්ද මේ මම පොල් ගෙඩිය බින්දේ නෑ ඇයි අනේ ඔය සද්දෙට ඔය හැරෙයි කියලා. ගැහැණියගේ සෙනහස පිළිබඳව ඊට වඩා දෙයක් තියෙනවද? එතකොට එහෙම ගැහැණියෙක් උයන දෙයක මේකේ ලුණු කොයි කියලා කොහොමද අහන්නේ කියලා කියන්නේ. මම සිරිතක් වශයෙන්ම බනල නෑ. හැබැයි හොඳ කෑමක් තිබුණම අගේ කරනවා. මේක සතුටු වෙන්න පවුල් ජීවිත සතුටු වෙන්න එකම කොහොවත් ඕනේ නෑ. වෙන කිසි දෙයක් ඕනේ ඒ හොඳට ප්‍රමාණවත්. එතකොට කියනවා දැන් මට සතුටු වෙන්න වෙන මොකවත් උනද කියලා හිතන්න. අනේ ඔය ඇහැරෙයි කියලා මම පොල් ගෙඩිය බින්දේ නෑලු. ඒ පොඩි පොඩි දේවල් වලින් ජීවිතේ සතුටු වෙනවා. මම අන්තිම වශයෙන් ඔබ කියන ඔබතුමා මට ගොඩක් දේවල් කියලා දීලා තියෙනවා. මේ දැන් ගොඩක් තරුණ පරපුර විශේෂයෙන්ම අපේ තරුණ දෙමව්පියන් හොයන්නේ දක්ෂතා තියෙන දරුවන් මිසක් ගුණයෙන් පිරිච්ච දරුවන් නෙමෙයි. මට කෙටෙන් කියන්නකෝ දෙමව්පියෙක් හොයන්න ඕනේ. අර නුව ඔබ කියනවා වගේ අකුරක් නොදැන මගේ දෙමව්පියන්ට පුළුවන් වුණා නම් අපිට උගන්නන්න ජීවත් වෙන හැටි. අද ශාස්ත්‍රසාවෙන් 98.2ක් තියෙන රටක ඉන්න දෙමව්පියන්ට ඇයි බැරි ගුණවත් දරුවන් මේ ලෝකෙට බිහි කරන්න? මේ ඒකට අර වගේම දැන් ඒකට එකක් තමයි අපේ බලපාන ආර්ථිකය, අපේ දේශපාලනය, අපේ නීතිමය තත්ත්වය, අපේ තාක්ෂණික තත්ත්වයන්, අපේ සංස්කෘතිය මෙන්න මේ සියල්ලම බලපානවා. දරුවෝනම් කාරණා හයක් දරුවෙකුගේ ජීවිතයට බලපාන එක තමයි පාසල, අනික තමයි පවුල, අනික තමයි යාළුවෝ, අනික තමයි තමන් වැඩ කරන තැන, අනිත් දෙක තමයි සංස්කෘතිය ආගම. මෙන්න මේ කරුණු හය තුළ තමයි මිනිස්සු මේවා වෙන්නේ. එතකොට දැන් අපේ ගත්තාම පවුල මොකද්ද වෙන්නේ? පවුලේ ආදර්ශේ නැහැ. පවුල බණ ගෙදර අරක්කු බොනවා, පිරිත් ගෙදර අරක්කු බොන මට්ටමට, මල ගෙදර ගිහින් අරක්කු හොයන මට්ටමට රටපත් වෙලා. හැබැයි අපි එක පැත්තකින් බෞද්ධයෝ කියනවා. හැබැයි බෞද්ධයන්ගේ මූලික දේ තමයි මේ ලේබල්වාදී බෞද්ධ මේ රටේ ඕන තරම් ඉන්නවා. එතකොට හැබැයි සැබෑ බෞද්ධයෙක් නම් පන්සිල් පද පහ ආරක්ෂා වෙන්න ඕනේ. මෙන්න මේකේ ඒකේ අවසාන සිල්පදේ තමයි සුරාමේරේ. මම මත් වෙන කිසි දෙයක දෙයක් භාවිතා කරන්නේ නැහැ කියලා. හැබැයි මොකද කරන්නේ? සමා වෙන්න ඕනේ. මම රිදවන්න කියනවා නෙමෙයි. මේ රටේ වැඩියෙන්ම අරක්කු බාර තියෙන කාටද බලන්නේ? දේශපාලන නායකයන්ට. එතකොට දේශපාලනේ කොහොමද මේ රට හදන්නේ කියලා අහන්නේ.
ඔබ යන්න ලීකෝන් යූ ළඟට ඔබ යන්න ආචාර්ය මහතීර් මොහොමඩ් ළඟට ලීකෝන් යූ කියනවා ඔබට ගැඹුරු දේශපාලනඥයෙක් ජනප්‍රිය දේශපාලනඥයෙක් වෙන්න ඌමනාන ඔබ බලයට පැමිණි විගස ඔබ අසලම සිටින වංචනිකයන් අත්අඩංගුවට ගන්න කියලා අහන්න ලීකෝන් යූ මොකද කරේ ලීකෝන් යූ එක කරා නේ සමා වෙන්න ලීකෝන් යූ නෙමෙයි ડોક્ટર මහතීර් මොහොමඩ් මොකද ඒ කරේ අන්ව කියන තමන්ගේ මුදල් ලැබෙති ඉස්සල්ලාම ගත්තේ මිනිස්සු පෙළපාලි ගියා කොලලම්පු සද්ද නැ වැඩක් කරා නම් මේ මහතීර් මොහොමඩ්ගේ දැන් කියන්න වෙලා වදි ඇත්තටම ඒ ඔබ යන්න මේ නෙල්සන් මැන්ඩෙලා දකුණු අප්‍රිකාවේ වර්ගවේද වාදයේ අවුරුදු 20කට ආසන්න කාලයක් ඉරගෙදර ඉඳලා අත්හැරියේ නැ තමන්ගේ හැගීම හැබැයි අවසානයේ ඔහු ඒ රටේ ජනාධිපති වෙලා ක්ලාක් හිටියේ ඩී ක්ලාක් එයාගේ සුදු මිනිස්සු හැබැයි එයාලට වෛර කරේ නැහැ අවුරුදු 4ක් ඇතුළත සියලුම දේ එයා කරා අවුරුදු 5 අවුරුද්දේ ඔහු තමන්ගේ මේ රාජ්‍ය බලය අත්හැරලා ගියා එන්න සැබෑ මිනිස්සු ඔබ යන්න චේගේරා ළඟට ඔබ යන්න පිදෙල් කැස්ට්‍රෝ ළඟට ඒ රටවල් වල දේශපාලනික කත්තේ ඒ වෙයි මිනිස්සු ගැඹුරුයි ඔබ ඔබට වුවමනාන මේ කීමක් තියෙනවා ශ්‍රේෂ්ඨ මිනිස් විශිෂ්ට සංස්කෘතීන් විසින් ශ්‍රේෂ්ඨ මිනිසුන් බිහි කරනු ලබයි ශ්‍රේෂ්ඨ මිනිසුන් විසින් විශිෂ්ට සංස්කෘතීන්ද බිහි කරනු ලබයි මම කෙටි උත්තරයක් දෙනවා නම් දරුවෝ ඔයාගේ ප්‍රශ්නෙට මේ රටේ සංස්කෘතිය ශ්‍රේෂ්ඨ නැහැ ඒ හින්දා අපිට මේ විශිෂ්ට නැහැ ඒ හින්දා අපිට ශ්‍රේෂ්ඨ මිනිස්සු අබ්බෙන්නේ නැහැ හැබැයි ඒක බැන බැන ඉඳලා වැඩක් නැහැ මම කරනවා ඔබට යමක් කළ හැකි එතකොට ඔබ කරනවා මම දන්නවා දරුවෝ ඔබ පිළිබඳ ඔබ කරනවා මට පුළුවන් දෙයක් තියෙනවා මම සමාජයට බයිනවාද ඒ පුළුවන් දේ අවම ප්‍රමාණයෙන් මං කරනවාද කියලා එකම එක උදාහරණයක් කියන්න ඔබ තිතක් පුළුවන් නම් ඒ තිත පටන් ගන්න ඕ ඒ සූර සර්දියල්ව අත්අඩංගුවට අරගත්තම මිනිස්සු හරි විරෝධ වුණා ඊට පස්සේ සුදු ජාතික ආණ්ඩුකාරයාට මේක බලපෑමක් විදිහට ගියාම ඇව නිදහස් කරන්න කියලා සූර සර්දිය. එයාට හැබැයි නිදහස් කරන්න බෑ. යාගේ කරේ සුද්ධු අර මේ කොල්ල කාලා මරලා ඒ සල්ලි පුංචි උන්ට දීපු එක නිකරේ. ඒක මේ බොහොම රෝ මේ සෝෂලිස්ට්නේ. එතකොට මේ ඊට පස්සේ මෙයා ඇරියා. මං කියන්න යන්නේ ඒක ගැන නෙවෙයි කතන්දරේ ගැන නෙවෙයි. එයා ඇරියා ලිය මේ ටෙලිග්‍රෑම් එකක් ඉස්සර ඔහොම නෑනේ. ඒක ලිව්වා kill him not let him be කමයි කමාරු තිත full stop kill him not කියන තැන full stop let him be කියලා හැබැයි මේක ලියනකොට අරයට කිව්වා මේ full stop එක මෙහාට ගේන්න kill him not let him be කියලා මං කියන්නේ තිතක වෙනසක් උඩ යටි කුරු වෙනවා impossible කියලා ඉංග්‍රීසියෙන් impossible impossible මේක බැලු බැලමට තියෙනවා විය නොහැකි කියලා හැබැයි ඔබට පුළුවන් නම් මේ I සහ M අතර පුංචිකමාවක් දාන්න I'm possible. මෙන්න මෙතෙන්ද රටාවොත් ඔය කියනේ ව නැහැ. මං එතන ඉන්නේ. එතනින් පව කරන්න ගිහින් තියෙන්නේ. ඒ හින්දා impossible. ඔබ විශ්‍රාමික කියවට මම විශ්‍රාම යන්නේ මරණකා. මම මැරුණාම තමයි විශ්‍රාම යන්නේ. මං එතකල් අවදියෙන් ඉන්නවා. මැරුණාම මම දන්නවා මට ඇති තරම් නිදා ගන්න පුළුවන් කවුරුවත් ඇහැරවන්නේ නැහැ. ඔබතුමා තමයි මට පුරුදු කළේ උදේ 3 මාට ඇරන්න තාම මම නැගිටිනවා. ඇත්තටම මේ සාකච්ඡාව මට දවසක් ගෙනියන්න පුළුවන් මම කැමතිම සාකච්ඡාව. අවුරුදු 16කට පස්සේ ඔබතුමාත් එක්ක එකම පුටුවක ඉඳගෙන ඔබතුමාගේ කතාව මට ඇත්තටම ලංකාවට දෙන්න ලැබීම මම අමාර වාසනාවක් විදියට ගන්නවා. මොකද මගේ තාත්තගෙන් පස්සේ මම ගරු කරන එකම පුද්ගලයා ඔබතුමා. තිමංග ඔබට ගොඩාක් ස්තුතියි කියලා. සාන අවස්ථාවක් දෙන්න මේ සතුටින් ඉන්න කැමති මිනිස්සු තමන්ගේ මේ අතක් දිහා බලන්න. බලලා මේක ඇඟිලි පහක් තියෙනවනේ. මෙන්න මේ ඇඟිලි පහ නියෝජනය වෙන කාරණා පහක් තියෙනවා. පළවෙනි එක තමයි දෙඩි විහෙස hard work towards achieve your goal is the most important thing. ඔබ යමක් අවශ්‍ය නම් කියන අරමුණු පස්සේ යන්න කියලා අරමුණු දිනා ගන්න මන් දන්නව දරුවෝ යා කොච්චර hard work කෙනෙක්ද කියලා මං හිතපු ඉස්සෙල්ලා ඔය මට මතකයි තෙල බොලක්කා කියලා ආයතනික ඔයා හිටියේ ඒ වෙලාවේ මං දැක්ක කොච්චර ගැඹුරුද කියලා ඒ හින්දා තමයි මං එහෙම කිව්වේ මේ hard work කියන්නේ මේ තම්බෙක එහෙම නැත්තම් වාපට ඇගිල්ල මේ මේක නැතුව සතුටු වෙන්න බෑ
මේ අනික් අතර තිබුණට මේ අතින් උකුප් කරන්න බෑ. එහෙනම් සතුටු වෙන්න කැමති මිනිස්සු දැඩිව වෙහෙසෙන්න තමන්ගේ අරමුණ දිනා ගන්න. දෙක ඩිසිප්ලින්. එහෙම නැත්නම් විනය. විනය කියන අරමුණේ ඉන්න පුළුවන් හැටි. මගේ අරමුණක් තමයි වැරකල් බොන්නේ. මම ඒකේ ඉන්නව වැරකල්. මම පරාජය පිළිගන්නේ නැහැ. පරාජය වෙයි මම ඕන තරම්. ඒ හින්දා මම අනික වැස්සට කුඩ නෙමෙයි හොයන්නේ. අබ්දුල් කලම් කියලා තියෙනවා. ඔබ ඔබට වැස්සේ බේරීමට උවමනා නම් ඔබ වලාකුළු උඩින් පියවා යන්න කියලා මං එතන ඉන්නේ. මං කුඩ ඔය නඩ කැඩිච්චි කුඩ හොයන මිනිහෙක් නෙවෙයි. මේ රටේ මිනිස්සු යන්නේ නඩ කැඩිච්චි කුඩ. හරි ඇති. ඊට පස්සේ අනික self ආත්ම විශ්වාසයේ ආදරය කැපවීම. මෙන්න මේ කාරණා පහ ජීවිතයට සම්බන්ධ කරගෙන සතුටින් ඉන්න. හරි බොහොමත්ම ස්තුති කියනවා. මෙතුමා කිව්වා සතුටින් ඉන්නවා නම් ඇතුළාන්ත සතුට හොයන්න කියලා. එළියෙන් සතුටක් ලැබෙන්නේ නැහැ කියලා. මිනිස්සු පසුපස්සේ නෙමෙයි අරමුණ පසුපස්සේ යන්න කියලා. අපිට පුළුවන් නම් මේ දෙක ගැන ඉස්සෙල්ලාම හිතන්න. මං හිතනවා මේ රට වෙනස් කරන්න එච්චර අමාරු නැහැ. තිතකින් පටන් ගමු. තිත කියන්නේ මම. මම කියන්නේ මගේ මනස සහ මගේ සිතුවිලි. ඒ දෙකෙන් පටන් අරගෙන අපි අනාගතයක් හදමු. අප වෙනුවෙන් නෙමෙයි අපගේ දරුවන් වෙන්නේ. Let's begin.